හරි බොයිස් ඔන්න අදත් මං අද තවත් සුපිරි වීඩියෝ එකක් කරන මේක මේ ෆ්‍රී ඩයලොග් එකම දීපු ඇප් එකකින් කොහොමද අපි ගේම් ගහලා ෆ්‍රී ඩේටා ගන්නෙ කියලා. ඉතින් හරි මේක මං මගේ චැනල් එකේ දාන පළවෙනි ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් ක්‍රම ගැන කියන පළවෙනි වීඩියෝ එක. ඉතින් මේකට වීව්ස් තිබුණොත් මං තව වීඩියෝ ටිකක් ගේන්නම්. බැක්ග්‍රවුන්ඩ් සද්ද වැඩි ගණන් ගන්න එපා. මේක රෑ රෙකෝඩ් කරන එකින්ද මේ දවස්වල අවුරුදු එහෙම හින්දා මේ සද්ද ඇහෙයි වැඩි ගණන් ගන්න එපා. හරි ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕනේ ඔයාලා ෆෝන් එකේ තියෙන Play Store එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඩයලොග් එකෙන් හදපු ඇප් එකක් තමයි වාව් කියන්නේ. ඊට පස්සේ ඔයාලා සර්ච් බාර් එකේ වාව් කියලා සර්ච් කරලා වාව් ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න ඕනේ මුලින්ම. පළවෙනි ස්ටෙප් එක වෙන්නේ ඒක. ඉතින් මේකට වීව්ස් තිබ්බොත් මං තව වීඩියෝ පහක් විතර හදාගෙන ඉන්නවා. ඒ වීඩියෝ ටිකත් එක දිගට අප්ලෝඩ් කරන්න. හරි ඊට පස්සේ ඉතින් වාව් එක ලොගින් වෙන්න ඔයාලා දන්නවනේ. ඒ විදිහට ලොගින් වෙන්න ඕනේ. මං එව්ව ටික නම් ගෙන්නේ නෑ, මොකද මේක පොඩි වීඩියෝ එකක්, ලොකු වීඩියෝ එකක් නෙවෙයි. මං අතින් මොනවද ටච් වුණාද කොහෙද? කමක් නෑ, ඒක කමක් නෑ. මේ තමයි ඊට පස්සේ ඉන්ටර්ෆේස් එක තියෙන්නේ. ඊට පස්සේ මේ වැඩි වොයිස් එහා ගෙදර සද්ද එහෙම එනවා වැඩි ඒවා ගණන් ගන්න එපා. මේ මං අතින් මොනවා හරි ටච් වුණා වගේ. ඒක බැක් කරමු. හරි ඊට පස්සේ ඔයාලට මෙතන පේන ඇති ක්‍රීඩා කියලා තියෙනවා දෙවෙනියට. එන්න එතෙන් තමයි බොයිස් අපිට ගේම්ස් ගහලා ඩේටා ගන්න තියෙන්නේ. ක්‍රීඩා කියන එක ටච් කරලා මේ යට තියෙනවා 2GB දක්වා ෆ්‍රී ඩේටා කියලා. අන්න එතන ක්ලික් කරන්න. පේ නිව් කියලා තියෙන්නේ ඒක. හරි ඊට පස්සේ මෙතනින් ඔයාලා කැමති ගේම් එකක් ප්ලේ කරන්න. මමත් ගේම් එකක් ප්ලේ කරා. ප්ලේ කරලා ඔයාලට පෙන්නන්නම්. ඉතින් මම දැන් මේ ගේම් එක ලෙවල් 25 ඉන්නේ. ඔය උඩින් පේන බොක්ස් තියෙන්නේ. ගිෆ්ට් බොක්ස්. ඒ බොයිස් අපිට දවසකට 20ක් හම්බ වෙනවා. අපිට එච්චරයි බොයිස් ඒ බොක්ස් ගන්න පුළුවන්, ඊට වඩා ගන්න බෑ. ඉතින් මට ඒ බොක්ස් ක්ලේම් කරද්දී ඔන්න ඔය වගේ බොයිස් ක්ලේම් වෙනවා. ඔය දෙක ඔන්න ඔය වගේ අපිට එතකොට MB හම්බ වෙනවා. මේක 2GB වෙනකන් අපිට මේ ගිෆ්ට් බොක්ස් වලින් ඩේටා දිනා ගන්න පුළුවන්. අඩුම 1GB වගේ එහෙම දිනා ගන්න පුළුවන්. ඔයාලා බලන් ඉන්න ඉතින් මම නම් ගත්තේ ෆයර් කරන ගේම් එකක්. මොකද මං කොහොම ෆ්‍රී ෆයර් ගහන සීන් එකේ ඉන්න හින්දා මට අනිත් ගේම් වැඩිය සෙට් වෙන්නේ නෑ. ඒක හින්දා ඉතින් ඔයාලා කැමති ගේම් එකක් නම් ප්ලේ කරලා බලන්න. තව දෙයක් තමයි මම ඉස්සරහට ගේම් ගැන වීඩියෝ ගේන්නේ නෑ. තව මේ ෆ්‍රී ඩේටා ගේන්න පුළුවන් ඇප්ලිකේෂන් ගැන එහෙමත් වීඩියෝ ගේන ඒ හින්දා ඉතින් මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේකේ මට එක දවසක් 2GB වගේ තව ඔය ගිෆ්ට් බොක්ස් එකකින් එහෙම තමයි මේ ඔයාගේ ලක් එක තියනවා ඔයාට එනවා. අනික ඩේටා අපි දින්නාම ඒ වෙලාවෙම මැසේජ් එකක් විදියට එනවා අපිට. හරි ඉතින් ඔයාලා සාමාන්‍ය ටිකක් බලන් යන්න ඉතින් මං ප්ලේ කරන විදිය. ඉතින් මට MB 650ක් හම්බුණා දවසකට 650ක්. කොහොමත් මං දවසකට 1GB වගේ ගන්නවා මේ ඇප් එකෙන්. ඉතින් තව වාව් ඇප් එකේ හොර ක්‍රම වලින් මේ ගේම් දිනන්නත් තියෙනවා. තව ඔව් හොර ක්‍රම වලින් මේ ගේම් එක දිනන්නත් ක්‍රම තියෙනවා. ඒවත් එහෙම මං ඔයාලට ඉස්සරහට වීඩියෝ එකකින් ගේන්නම්. මේ වීඩියෝ එකට එන ඉල්ලුම මත මේ වීඩියෝ එකට වීව්ස් මත තමයි ඒක තියගෙන එන්නේ. හරි. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක ඔච්චරයි. මේ ගේම්ස් තියෙනවා ඔයාලට ඕනෑ නම් ප්ලේ කරන්න පුළුවන් මෙතනින්. ඉතින් එහෙනම් අදට වීඩියෝ එක ඔච්චරයි. මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔයාලට මේ ගේම් ඩවුන්ලෝඩ් කරගෙනද කොහොමද ප්ලේ කරන්න තියෙන්නේ? මං ඒ ගේම්ස් ගැන වැඩිය දන්නේ නෑ. එහෙනම් ඉතින් අදට මගේ වීඩියෝ එක ඔච්චරයි. අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. මං චැනල් එක නවත්තලා බ්ලොග් පටන් ගත්තා. දැන් රීච් එක ගොඩක් බැහැලා තියෙන්නේ. දැන් අනිවාර්යයෙන්ම චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අදට මම ගිහිල්ලා එන්නම්..